kodu kimi rupu wage rayata ida di ami kal kusum ginino suwanda sulagak viemi eunan suhari widapat mang wage widapat mang wage widapat mang wage kagana saranata kia sindunu attatu handai dirapat kolatibe widapat mang wage widapat mang wage. Tengok betul, ada dahosnya apa? Obe desa kali aradithya kau dekian. Manon mamehi rasa dina hadhi rasa kami tuhhi. Indi karuan manjusri. Dek kiepu kamu obe part mangita ni. Ara sette ka apa nu ara muling maya me. Ara kiepu aradine emne tang ara muling gaya nakar mu kurasat dek. Ini sette ka apa nu ara deng oba upset tu na. Di me. Oba kendawa katte terima me. Arah ini, tani namak, tino runi kela. Ini tuh saya arah acara lasan namak tini runi kela. Ini maruila kela, kohmari awasane runi board paten. Tani namak tini gani sil pikirnya Sri Lanka bi, tapi saya tega dihanduran ni apa mai. Emre tuh, tengok India bi nang Mukesh ke namat Mukesh Chand Muthu wagi namak. Oh Mukesh board paten, atau Chand kela gani sil pikirnya. Ekma me India bi, terus arah Temptation gitu gaya nakan rupi. Mata kena orang tak gelar runi mah, mata kena samal santuni jayanta chandrasiri shurin rachana kerapu dasan ruan disana ayat sangeet itu kan boleh gitu no dana kini ne kini tetamai apa perawatan hati itu obatnya idri patkali ting runi tetamai adawase me hora ikamari apit dekat cewat ini ting komat hendai kalau mai pada tika tang yang loko udah naik itu shape pegai para itu gedak keragin ini no no me mukut demi runi kene ke ayara acer laksan nama runi kila itu nama mang itu apa udah kerja indi keruan anjus be nama laksan ay hari namu tera bang me ada artis kene biar mati ngang itu nacuk tak runi kira nama ikat me udah mang itu nih itu kota nama ini itu kalau ekat tekat mama football gahapu hindah tamai matoi nama betul nih, makai matoi nama dem meter mas Samir Rangga ni kila dah ada jiwu nanti naya, ya dah matoi runi kila istilah makata agere, itu yang mang hidup itu nama matoi, kamu tuh ekat berat tak kuni tuh field dek ekat dah mama runi kila dah no, runi, hehehe, tapi ke dem mama beran runi kila, muka tu me, entar me wartaman ni, tharunu pravana tabi warna dino pirimi. Suara warni, runi. Kita tamai, mata handurna nanti mana mang samanding, bidik awal handurna dina orang hebat tamai. Muka tu me nayana la, me kono me kurunya kela adavi, ekat band gahapu udavi. Oh niya. Ikenya, sejarah sekti, na hati sekti na ayam me ahasing kadapat cai nimi. Ikan khususnya masalah keran dah wajah. Ni ada itu matma madur gita tika, maru gita tika. Obat ini perkara belaparut tino, oh toraga negri lati ini, oh gehan handa huru, heada huru, isi allah tik, obat perdahane kerai. Palamu gitu apa gaya nak kerla? Naa dek kiting, anjulah dina wacanaya obat teng nanti kakiya yar erni, ya illa India hebat Sanje, arella Madha hebat Malit, mea illa Prakash hebat Ranasingha, mea Piri hebat Supun, ya naya na karu hebat naya na karuna naik. Itu kota Mereka runi, indika ruan manjusri hebat runi. Runi keing api, oh, pria kerja gitu, orang kat tegila, ahannya peratu, api gitu, ahalahin. Ada api arah ditya runi. Idame da turadutu lokaye tatu matak vela sitat handai aadarin yutu pa
ලෝකයක් වෙලා දැන් නෑ කිසිත් සතු දූලිවි ගියා වගේ ඒ පැතුම් පැතු දරන්න බෑ මේ වේදනාව කරන්න නෑ දෙයක් ඉතින් බිඳී ගියේ අපේ පැතුම් අවාසනාවෙන් අසමගියෙන් දැන් හීනයක් වෙලා හැරි බැලු අතීතයත් ඒ වගේ විලා අතීතයයි අනාගතේ සීන වූ මගේ ජීවිතේ හුමාලවි යාවි දැයි හැඟේ කරන්න නෑ දෙයක් ඉතින් බිඳී ගියේ පැතුම් අපේ අවාසනාවෙන් අසමගියෙන් දරන්න බෑ මේ වේදනාව කරන්න නෑ දෙයක් ඉතින් බිඳී ගියේ අපේ පැතුම් අවාසනාවෙන් අසමගියෙන් මොකර ඔබට වෙච්ච සිද්ධියක් හින්දා කීප එකක් නෙමෙයි කාට හරි කීප එකක්ද මේ? ආපු වෙනුවෙන්ද? නෑ මේක ඇත්තටම මම තෝරාගත්තේ මේ මේකේ ඇත්තටම මේ අපිට වෙලා තියෙන හැම සිදුවීමම තියෙනවා මේකේ. මොනවද? ඇත්තටම දැන් මම ඩුටු දෙයක් තමයි අපි මේක ඇත්තටම හරි මේ මහන්සියලා ආපු ගමනන්නේ. හට්ට කාලා. ඔව් ආලා සින්දු මගේම සින්දු කියලා ඉතින් එහෙම ආපු ගමනකදී සමහර තැන් අපිට ලැබුණ අඩුයි. ජීවිතේ ලැබුණු ප්‍රමාණය. ඔව්. ඒවා බලාපොරොත්තු විදිහට සමහර දේවල් මම කරපු දේ තුල මට සමහර තැන් වලින් වටිනාකමක් හම්බෙලා නැහැ ගොඩක්. ඉතින් ඒ හින්දා මම මේක තෝරගත්තේ ඉතින්. මට අදින් පස්සේ හම්බෙයි. ඔව් සමහර විට. නේ දෛව උපගත අවස්ථාව මේවා මේ හිතන්නේ නැති මොහොතක ඉස්මතු වෙනවා. මඩේ ඔබාගෙන ඉන්න රබර් බෝලයක් සේ. අනිවාර්යයෙන්. ඒ කියන්නේ পায় පැකිලි කුමන හේතුවක් හින්දා හැම වෙච්චම මම ටක්කල පන්දු උඩ බෝලේ උඩ එනවා ඒ වගේ මේක මෙක්ලන සුජවාදනයෙන් සම්බන්ධ මම ලෝච් තිපල එකතු වෙලා හැදුව කියක් හැමෝටම පොදු අත්දැකීමක් වේදනා මමත් ඒක අත්‍තරම අද තමයි මේ පළවෙනි තරට කිව්වේ අහස ගීතය ඔව් දැන් අර ඉතිහාසය පිළිබඳව කතා කරනකොට ජීවන ඉතිහාසය කියන එක ඒ ඔස්සේ ජීවිතාවබෝධය ලබා ගන්න දැන් නයනව හම්බෙන්නේ කොහොමද මේ මේ කියන්නේ දැන් ඔය පාපන්දු වලින් ඇයි ඉදිරියට ගියේ නැත්තේ ඒක අතට දාලා මේ ගායනේ තෝරගත්තා. පාපන්දු මම ඇත්තටම හොඳටම මම ප්ලේ කරා. මම ඇත්තටම අන්තිම ගැහුවේ පෙලිගන්ස් ක්ලබ් එකේ. ඒක කුරුණෑගල පෙලිගන්ස් එඩිෂන් ක්ලබ් එකක්. ඉතින් ඒ කාලේ හොඳටම සෙල්ලම් කරා. නමුත් වැඩේ වුණේ දැන් අර මම මගේ යාළුවෝ ඉන්නවා මාත් එක්කම සෙල්ලම් කරපු ගොඩක් යාළුවෝ ඉන්නවා. ගොඩක් අයට වෙලා තියෙන එක නගර සභාවේ සිකියුරිටි. ඔව්. නැත්තම් ත්‍රිවිල් එකක් දුවනවා. ඔව්. ඒ ගෙවල් වලින් ඉතින් අපිට එහෙම තිබුණා පස්සේ දැන් මොකද අපි දෙයක් හොයාගන්න ඕන මොකක් කරේ ජීවිතේ. ඉතින් ඊට පස්සේ එහෙම ඒක මම ඊපස් බුක් ෂොප් එකක මම වැඩ කරා. එතනින් මම යනවා මැච් එකකට. ඔක මට ඊට පස්සේ නිවාඩු ඉවරලා තිබ්බේ. ඊට පස්සේ ආපුවාම මේ මට යන්න කියනවා ෆුට්බෝල් ම ගහන්න උදානාගතයක් තියෙ කියලා. ඉතින් මාස 6ක් විතර ගෙදර ඉන්නා ඊට පස්සේ කොහොම හරි ඊට පස්සේ මට ආයෙමයි යනවා එතනට. ඊට පස්සේ මගේ යාළුවෙක් පොතක් කරගෙන එලා ෆොටෝෆි ගහන්න. මම මොනවද කියලා අහනවා. ඒකේ මම ඉංග්‍රීසිින් දෝ එකක් තිබ්බේ. මම ඉතින් ආසෙ හිතුණා මම කිව්වා කියලා පෙන්නන්න කියලා. ඊට පස්සේ ආයෙ සින්දු කියලා පෙන්නුවා මට හරි පුදුම ආසාවක් හිතුණා. එයා ඒ සින්දු කියලා ඔයාට ඔව් එයා ඒතකොට ඉංග්‍රීසි සින්දු කියන කෙනෙක් ඒක ෆොටෝ කොපි ගහගන්න ආවේ පොත ඊට පස්සේ මම එයා මම හරි පුදුම හිතුණා මම කියා කියපු විදිහට ඊට පස්සේ මම ඒක මමත් ෆොටෝ කොපියක් ගහලා මේ කොහෙන්ද ආ රෙකෝඩ් කරගන්න කියලා හරි සෙවන කියලා රෙකෝඩ් බාය කරගත්තා ඒක කැසට් ඔය ඉස්සරහම නේද මේ රෙකෝඩ් බාර් එකට කැසට් එක දුන්නම මේ සින්දු ටික ආන්ට තෝරලා දුන්නම තාමත් ඔය TDG කැසට් 90 කැසට් ඒ ඔය BASF Sony එහෙම අර කැසට් පඩ තියෙනවා මන්ද නැත්නම් තාම අපි ඔය මේ ඉන්න
රසික රසිකාවන් ගැන තියෙනවා නේ ඔබ ගාව තියෙනවා ඇත්තම ඔව් සමහරලාට එවනවත් එක්ක සමහර පින්තූර සහ මේ ගීත ඇටි සංසදයේ කියලා එකක් තියෙනවා ඔවුන් ගාව තියෙනවා මේ තන්නිකර පරණ ලැකට් ඇටි කැසට්ස් පරණ කැසට්ස් ඔවුන්ට සුදුසුම් තැන හදිස්සියකට මේ මම කතා කරලා ඔවුන්ගෙන් තමයි තොරතුරු ඉල්ල ගන්න ඉතින් ඊට පස්සේ කොහොමරි මට ඉතින් ඒක දැඩි ආසාවක් ඇති වෙනවා ඊට පස්සේ මම මේ සින්දු රෙකෝඩ් මං ගෙදර ගිහිල්ලා මං ඒ ඔක්කොම අහනවා අහලා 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 මං එකක් සින්දුවක් කියන්න ට්‍රයි කරලා කොහොමද තියා ගන්න පුළුවන් වුණා ඊට පස්සේ ඒක දිගටම ඒක ජේසන් ඩොනන්ගේ සීල්ඩ් ඉද ද කිස් කියලා ආ ඊට පස්සේ කොහොමරි ඒක කොහොමරි කියා ගන්න පුළුවන් ඊට පස්සේ මං ඔහොමම ඉතින් ඒ සින්දු හැම මේ සීල්ඩ් ඉද ද කිස්ත් පරණ ගීතයක් ඒකත් ජේසන් ඩොනන් කව එකක් කළා ඔව් නේ ඔව් ඔව් ඊට පස්සේ කොහොමරි දැන් මගේ කෙලින්ම ඒක තමයි මං ෆුට්බෝල් ගහන එකත් ඊට පස්සේ මම නතර කරා ඊට පස්සේ කොහොමද සින්දු පොතේ සින්දු 48ක් දුකෙත් තිබ්බා. ඒ 48 මම කටව ආරම්භ කරගත්තා. ඔව්. මේ දැන් මියුසික් එක සිංගල් නැහැ. ඊට පස්සේ කොහොමද දැන් මම ආසාවට ඉදී මම වැඩ කරන්නේ සින්දු කියාගෙන ඉංග්‍රීසි සින්දු කියාගෙන ඔහොම. ඊට පස්සේ තමයි මගේ යාළුවෙක් කව ඩිලන්ත කියලා ඔකේ වැඩ කරන නයනගේ ක්ලාස්මේට් කෙනෙක්. සෙව නා එයා තමයි කිව්වේ මෙහෙමයි මේ මාෂා මගේ යාළුවෙක්ගේ බෑන්ඩ් එකක් තියෙනවා. මේ අපි මම පොඩ්ඩක් අහලා බලන්නම් මෙහෙමයි. ආරමේ කියලා කොහොමරි ඊට පස්සේ මට දවසක් එන්න කියලා සින්දු ටිකක් බැලුවා. මේ ඒ පළවෙනි වතාව තමයි එන්න කිව්වේ. මේ නයන තමයි එතකොට නයන ඔය දේවුණි සෙට් එකක් හිටියේ අපේ. ඊට පස්සේ කොහොමරි නයන මොනවද ඒත් গিටාර් මතකේ. ඔව් එතකොට ඒත් ලීඩ් গিටාරිස් තමයි. ඊට පස්සේ කොහොමරි මේ අවුරුදු සෑහන කාලයක කතාවක් අවුරුදු සක් විතර වගේ ඇති. ඔබ කියන්නේ මේ මේ 2000 2001 2002 වගේ කාලෙද? 2004 5 වගේ. ආ හරි. නේ. ගමන හදාගත්තා ඊට පස්සේ තමයි දර්ශන රුවන් දිසානායක මම නයනත් එක්ක ඊට පස්සේ අපි බෑන්ඩ් ගැහුවා ඊට පස්සේ වියෝලා හරි මේ බෑන්ඩ් කුඩ සෙල්ලම් කරා ඊට පස්සේ මට හිතුණා මට ඉන්ඩිවිජුවලි මට ආටිස්ට් කෙනෙක් වෙන්න අනි ගායකෙක් බවට පත් විය යුතුයි ඔව් මගේ වගේ එක්ක ඊට පස්සේ දර්ශන හම්බ වෙනවා දර්ශන සෙට් කරන්න නයන තමයි කොහොම හරි එයා මට සින්දු දෙක තුනක් කරනවා උන්ගලා නයන දර්ශනට මම හොඳටම සෙට් වෙනවා ඊට පස්සේ මායි අය තමයි නිතරම ඉදිරි මාදි කරපු ගීත ඉස්සල්ලාම කරා ෆියෝනා කියලා එකකුයි පොඩි ස්පැනිෂ් ෂා කරන මන්ජන් කියලා නිකන් සින්දුවක් මගේ ස්ටයිල් එකට ඉතින් සෙට් වෙන ඊට පස්සේ කොහොම හරි ඕ ආපු ගමන තමයි ඉතින් ඊට පස්සේ ආයෙත් එක්ක ගොඩක් නිර්මාණ යාමර ඩ්‍රාම එකක් සිං කරන්න දෙනවා ඉස්සෙල්ලාම හේඩි කියලා ඒකේ තේමා ගීතය දෙනවා ඊට පස්සේ ඔහොම ගිහිල්ලා ජයන්සන් ශ්‍රී මහත්මයා මොන ෆිල්ම් එක කරද්දි දර්ශන හම්බලා මගේ විස්තර කියලා මෙන්න මේ මහානක් නේ කොහොම ෆිල්ම් එකේ සින්දු හම්බෙනවා ගග්නසරණ සම්මල සම්තුනි ඔව් සම්මල සම්තුනි එතනින් තමයි ඊට පස්සේ ඔය සප්ත සොරේ දුඹුරු ලමිස්ස යන සරු වේලා මගේ গিitarය සින්දු සෙට් එකක් මේකපාරේ ඊට පස්සේ ඔව් ගීත ඔක්කොම 80ක් විතර නේද මම ඔරිජිනල් 80ක් විතර කියලා දිනවා ෆිල්ම් බලයි ඩ්‍රාම දින්න මතක තියාගන්න ඔබ මේ රූමි කියලා ගහලා ඔහුගේ ගීත ටික අහලා බලන්න ඇත්තටම මේ අර මං කියවනේ මං පිරිමි හඬක් මොකද වර්තමානයේ පිරිමි හඬවල හොයන මේ මේ ගෑනු ළමු අඩුයි වාගේ ඒ කියන්නේ මේ හොඳ ගෑනු ළමෙක් බවට පත් වෙන හොඳ පිරිමි ළමෙක් ඉන්නවා අනේ ඒ කියන්නේ ආදරයට උනත් එහෙම තමයි ඒක පොඩි පරිපූර්ණත්වයක් තියෙනවා ඒතර මේ හඬත් එක්ක බලන්න හොයන්න ගීත 80ක් ගානක් කළා කො ඔය අන්තර්ජාලයේ තියෙන Google එකේ තියෙන YouTube වල තියෙන ඔයලා බලන්න අපි දෙවෙනි ගීතයට යනවා මොකද්ද දෙවෙනි ගීතය දැන් අපි ගායනා කරා අපි මේ ආත්මගේ රෑ අහස රෑ අහස මම අහස ගීතයක් එක හොඳයි අපි එහෙනම් ඔන්න රෑ අහසට අවතීර්ණ වෙන්නේ දැන් මේ රෑ අහස දෙස බලන්න අප ඔබ එළියට යන්න ඕනේ නැහැ දැන් ඔබේ හිතේ රෑ අහසමවයි දෙරණ තිරේ රුණි අද දවසේ අපේ මන රස දෙන හද බලමු
එලියක් නිල් දිනෙතට වැටිලා සඳ කිරණින් ඔබේ මුහුණ සේදිලා ආදරයෙන් අප ඊය මං කෙරූ හැටි තරු කැට මා මතකයට ගෙනෙනවා සිතට දැනෙනවා කැට පායා දිලුණා මා තනියෙහි සිතුවිලි සයුරේ වෙලුණා දලා තරු දහසක් පායා ඇති දිනයක පිය මං කෙරුවා පෙර අප දෙදෙනා තරු කැට අතරේ රැඳී දිලෙනවා සිතට දැනෙනවා අහසේ තරු කැට පායා හිත් අහසේ තරු කැට දහසක් පායා දිලී නිවෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. පළමු විරාමයට යනවා. අද අපේ රසදෙන හද රූණි. රූණි එක තව ගීත පහක් එහෙම් පිටින් තියෙනවා විඳින්න. අපි සූදානම් වෙමු මේ විරාමයෙන් පස්සේ. නොවන මම. ඔව් අද I think කවුද යනවා අපට අමුතුවෙන් හඳුනා දෙන්න අවශ්‍ය නැහැ. තරුණ පරම්පරාව අතර බෙහෙවින් ජනප්‍රිය කියන්නේ දැන් කොච්චර කවුරු කෙසේ කීවත් මොනෝහරි කරලා මේ ක්ෂේත්‍රේ රැඳෙන්න බෑ. හැබැයි හැකියාව දක්ෂතාව තිබින්න ඕන. හැබැයි ඒක තිබිලත් මදි ඒක හරියට පෙන්වන්නත් අවශ්‍යයි. දැන් ඔබගේ ඔය ගීත 80ක් විතර තිබුණත් ඒකෙන් ඉස්මතු වෙලා තියෙන්නේ කීපයක්. ඔව් කීපයක් කියන්නේ සාමාන්‍ය රිලීස් වෙලා තියෙනවා සාමාන්‍යයෙන් දැන් අර ගොඩක් අය කරපු සින්දු තියෙනවා ගොඩක්. ඒවා සමහර කට්ටිය දැම්මද නැද්ද කියලා එහෙම දන්නෙත් නෑ. එතකොට මේ මගේ කොහොම සින්දු 30ක් විතර මං වීඩියෝස් රිලීස් කරලා තියෙනවා. ඔව්. අනිත් සින්දු තියෙනවා. සමහරවිට ඉතින් මේ දැන් අර මගේ තාවයක්ලා දින දැන් මේ අර මගේ මේ ඔය දුවන සින්දු ටික තාමත් අර ඉතින් මේ එහෙම සින්දු තාම අහනවා ඉතින් අර මෙයා වෙලා නැහැ තාම ඉතින්. ඔව් ඒක තියෙනවා. ඒක තව සින්දු කරවා සහයන් වෙනවා වැඩ. දැන් මේ එතකොට ඒවා සමහරවිට අර සින්දුත් එක්ක සමහරවිට රිලීස් වුණත් සමහරවිට යන්නේ නැති අවස්ථා තියෙනවා. ඒ කියන්නේ අර තාම උඩ තියෙන නිසා. පවතින ගීත. ඒ කියන්නේ පවතින ගීත ඇසීම සහ පවතින ගීත නොඇසීම නිර්මාණය නොවීම. ඒක තමයි මේ අහේතුව මේ ඔබ ඔය තමන් ගායකයෙක් කෙනවක තේරුම් ගන්නේ මුකුත් නැතුව වෙන මොකක් හරි පාත් එකක් එමු නැත්නම් වෙන මොකක් හරි මාවතක් සොයාගද්දීනේ. ඔව්. ඒ කියන්නේ ඔබට ගෙනල්ලා දෙනවා මේ මේ මෙන්න මේ මාවතේ යන්න කියලා. දැන් ඊ පළමුවෙන් අහන්නුනේ මේ ඉංග්‍රීසි ගායකයා තාම ඉන්නවද? ජේසන් නොර ඉන්න තාම. ඒ කියන්නේ තාම ක්ෂේත්‍රේ. එයා ක්ෂේත්‍රේ කොහොමද දන්නේ? නමුත් දැන් ගොඩක් වයස ඇති. නමුත් එයාගේ සින්දු තාම ඉතින් අහනවා. කොමාරි අවසානයේදී දැන් ඔබට ඒ වැඩි මේ මේ යෂ්ටි දිගලෙවල ඔහු
නැති නැති ඒක තමයි දෛවය කියලා කියන්නේ. ඔව් ඒක තමයි. කොහොමද කොහෙන්ද මතුවෙන්නේ කියලා තමන්වත් දන්නේ නැහැ. ඔය අතර මමත් හිතුවේ නැති දෙයක්. ඉතින් මම ඇත්තට හැබැයි ඊට පස්සේ ඒකට මම ගොඩක් මහන්සි වුණා. මේ මට ඒක නෑ නැතුම් බැරි දෙයක් වුණා. ඉතින් ඒක තම ප්‍රතිඵලය තමයි. මම මාර විදිහට ඒ කියන්නේ මේ එන්නේ මම නිර්මාණ කරලා සෑහෙන්න ආයි පාරවල් කියන්නේ මේ බස් වල ට්‍රේන් වල එකක් ගියපු නැති එක නෑදි සින්දු දෙන්න ආර්මේ දෙන්න. ඉතින් උනන්දු වුණා ඇත්තටම ගොඩක් මහන්සි වුණා කැප වුණා. කැප කිරීම. ඔව්. අට කෑව. ඔව්. ඒකින් ප්‍රතිඵලයක් තියෙනවද? තියෙනවා. ඇත්ත වශයෙන්ම ඵලයක් තියෙනවා. ඵලක් නැහැ කියලා කියන්නේ. ඵලක් තිබෙනවා. ඵලයක් තිබෙනවා. ඊළඟ ගීතේ මේ මේ 50 දශකයේ අපේ පොප් ගී රචුගේ ගීතයක් තෝරගන්නේ තම හොඳයි. මොකද වර්තමානයේ තරුණ પરම්පරාවට මේ මේ අතිශය ඉපැරණි මේ සමහර ගීත ග්‍රැමෆෝන් තැටිවල තියෙන්නේ. සමහර ගීත යන්තම් කොහොම හරි නූතන තාක්ෂණයේ ඔස්සේ අලුත් මේ සංයුක්ත තැටිවලට අරගෙන තිනවා. නමුත් මේ පරණ සංගීතය නිසා සමහර අවස්ථාවලදී සමහර නාලිකාවල වාදනය කරන්න බෑ. මොකද FM නිසා. එතකොට ඇහෙන්නේ ගීතේ පමණයි. අර අවශ්‍ය කරන ශබ්ද මොනවත් ඇහෙන්නේ නැහැ. වර්තමානයේ සවුන්ඩ්ස් පිළිබඳව විශාල හැඟීමක් තියෙනවනේ හැමෝටම. ඒක නිසා නිකන් කවර් වර්ෂන්ස් ගහුවම කියන්නේ අර ප්‍රධාන ගායකයාට තානියක් නොවන පරිදි ඔයලා බලනවා කාගෙද මේක ඉන්න බන්ද කියලා. මේක වැඩිපුර ඇහිච්ච ගීතයක්. නමුත් වර්තමානයේ කියන්නේ ගුවන් විදුලිය පමණක්. ශ්‍රී ලංකාවේ ගුවන් විදුලිය පමණක් වැඩිපුර ඇහිච්ච ගීතයක්. කොඩිම සීටි ප්‍රනාන්දුගේ ඒ පරණ ගීත අතර බොහොම වැජඹෙන ගීතයක්. නමුත් වැඩිය මේ භාවිතයට නොආපු ගීතයක්. ඔව් ආන. ඔව්. මොකද කියන්නේ? මේ මේක තෝරගත්තා. මේක තෝරගත්ත ඇත්තට මම මේ ඒක ස්ටයිල් එකකටත් ආසයි. ඒකේ අර කියලා තියෙන විදිය මට හරි පොඩි බීම් බටහිර ගතියක් නෝ ඇති ඉන්නේ. ඔව්. මට කියන්න එක හරි මේක කැමති ගීතයක්. ඉතින් මම සාමාන්‍යයෙන් මගේ අතින් කියවෙන ගීතයක් මේක. ඉතින් මේ ගොඩක් කියන චැනල්ස් වල හරි මේ ගොඩක් ප්ලේ වෙලා නැහැ. නමුත් ඉතින් මේක මම හරි ආස ගීතයක්. උත්සව අවස්ථාවල සම්පූර්ණ ලැබෙන අවස්ථාවල වැඩිපුර ගායනා කරන ගීතයක්. මගේ බෑන්ඩ් එකෙත් අපි මේ සින්දුව ප්ලේ කරනවා හැම වෙලාවෙම. ඔබේ බෑන්ඩ් එක මොකද්ද? මම බෑන්ඩ් එක මේ මම දැන් ඔය මේ කොරෝනා කලින් තමයි පටන් ගත්තේ. දැන් අවුරුදු 3ක් විතර ඒ තුරම හැබැයි ඉතින් මේ ප්‍රශ්නෙට මුහුණ දුන්නා. වැඩ හරමෙන් ඉතින් ගොඩක් වෙඩින් සහරමෙන් තමයි ප්ලේ කරේ. ඉතින් දැන් නැවතත් ඉතින් අපි කරගෙන යනවා. බෑන්ඩ් මම රූස්ටර් කියලා ගහන්නේ. මේ මේ ආවල නැක පොඩ්ඩක් ඉතින් වැඩේ යනවා. ඊටස්සේ පොඩි ප්‍රැක්ටිස් ටිකක් දානවා. හිමීට දියත් වෙනවා දැන්. ඔව්. මේ මේ වතුරට දාන විතරයි දිනේ. ඊපස්සේ ගානට පාවි. ඔව්. දැන් මේ ගීතය අපි හමු කරුණාත් අබේසේ කරයන් රචනා කරපු ගීතය. සංගීතවත් කොට ගායනා කළේ ඒවකට සීටි ප්‍රනාන්දු. අහල බලන්න මේක තවත් අර මරු ගීත කියලා. දැන් මම අර කිව්වේ දැන් මරු කියන වචනේ ඉතින් මේ අපි හැමෝම අතරේ පාවිත වෙන නිසා මම පාවිච්චි කරන සාමාන්‍ය සංවිධිකෝ ඒක පාවිච්චි කරන්නේ නැහැ. නමුත් ඉතින් මේ රාත්‍රියට අපි අතර මොනවද බෙදා ගන්න බෙද්ද නේ? ඔව්. රුණි කියන මේ ගීතය ඔබ බෙදා ගන්න ඔබේ හදවතින් රුණි. එතන රන් නිතන එතන රන් එතන සුනිල වර ලස මුදන්නේ දෙදෙන දක් වාහෙලන්නේ සුවඳ විහිදා යවන්නේ මහද පුබුදන්නේ malbisuenni sunila var las mudanni dedena dak vahelanni suda vihidaya vanni mahad pubudanni malbisuenni malbiso Oh,
varala samudanni dedena dakwa helanni suwada vihida yabanni mahada bubudanni mal bisu enni mal bisu Laya hiran tudu darani, tete yang dale rakini. Laya hiran tudu darani, tete yang dale rakini. Urusalah panagani, mahade bubudani, malbisuleni, malbisuleni. Sunile warla semuda. Budani mal bisu enni mal bisu enni sunile warla samudanni dedena dakwa helanni suwada vihida yavanni mahada bubudanni mal bisu enni mal bisu enni mal bisu enni. Oh, Gwen Rooney nemi ha indika Ruan Manjushri hewat pro Kurunegala mona vidyalayada Kurunegala mona vidyalayada mam Malideva Adarsha Vidyalaya etokota ara Malideva ya Malideva boys adarsha nona vidyalaya oh yala boys maha vidyalaya ha dem e pasal kale mokkar sambandhayak thibbada na pasal kale nemi atharin thamai hambenne ara meyaage yalu wage haraha thama hambi den Kurunegala patte yanne mama Kurunegala inne ha oh tamat oh meya yanne athi oh meya ehene oh mahithara me supat Kurunegala neida alaw alaw eken bandulu vijay illa ekawal hari meka hari ithin me දැන් ගායනේ කොහෙවත් හදෑරුවේ නැද්ද දැන් ඔය දැන් ඔය තත්ත්වයට ඇවිල්ලා ඊට පස්සේ දැන් තමන්ට දෙන්න ඕනේ මේ ගයන්න පුළුවන් කියලා. ගෙදර කවුරුකත් එහෙම ගයන්න වයන්න නෑ අපේ අප් දැන් අපේ අයියටත් තාමනි සිඹ ගන්න පුළුවන් නංගිටත් පුළුවන් අපේ තාත්තටත් පුළුවන්. ඒක ඒක ටීම රට මියුසික් එහෙම මේවා එකක් නෑ. නමුත් ඉතින් මොකක් හරි ඉතින් ආభాෂයකට සහයිද මම මේක ඇත්තට මේ ඒක කියන්න ඕනේ කියලා ඉතින් මම ඒක ගොඩක් ප්‍රැක්ටිස් කරා. ප්‍රැක්ටිස් කරලා ඉතින් අඩුපාඩු හැමදාම කරේ 100% perfect වුණේ නැහැ. කියන්නේ පටන් ගන්න කාලේ. නමුත් ඊට පස්සේ ඒ අඩුපාඩු ඔක්කොම දවසින් දවස වැරදි හදාගත්ත එක තමයි කරේ. අඩුපාඩු හදාගෙන හදාගෙන ආපු ගමන. ඔබම කළොත් මම පටිගත කරගෙන අහලා ඊට පස්සේ ඔව් අහලා යගේ ඔව් එක කරගෙන යනකොට සාමාන්‍ය මේක මට ඒ දැනුම එතකොට තේරෙනවා මේක මෙන්න මෙම ගොඩක් අපිට දැන් අවුට් එකක් හරි කියනකොට තේරෙන්න ඕනේ. ඒක කතාවේ එතකොට අවබෝධ වෙනවා. අවබෝධ වෙනවා. දැන් වැඩේ එතකොට දැන් අවබෝධයෙන් තමයි කරන්නේ. තන්ට දැන් හැදිලා තිනවා දැන් මට පුළුවන් පුළුවන් වෙලාවට ඉතින් මම පොඩි ප්‍රැක්ටිස් පාරක් ඒ අනිවාර්යෙන් ඔව් දෙන ගන්නවා අත්‍යවශ්‍යයි ඔව් වුණුව තමයි ප්‍රවැත්ම නෝ ඒක විශේෂම කියන්නට අවශ්‍ය විශේෂම ගායන ශිල්පී වාදන ශිල්පී ඉන්න අය ගින් ඇහුවොත් ඔබට වැඩිපුර ඒ පිළිබඳව හැකි පොද ටච් එක ගියොත් ඔව් අනිවාර්යෙන් ඉතින් ආපහුව අවුට් ඔෆ් ටච් තමයි ඊට පස්සේ ඔව් ඔව් ඒ කියන්නේ අනිත් අයත් ටච් කරන්නේ අනිවාර්යෙන් ඒක ඒක නිසා එවැනි තත්ත්වයක් තියෙන්නේ. දැන් ඊළඟ ගීතය මේ මේ ඔන්න අර විදේශ භාෂා ඔව් මේ පරිහරණය කිරීමෙන් ලබපු මේ පරිණත බව කිව්වා. ඔව් මම ආසයි අත්‍තරමයි කියන දැන් මම බටහිර ගීතත් ගොඩක් මම ගායනා කරා. ඒ වගේම එක එක භාෂාවල ගීතවලට මම ප්‍රිය කරනවා. ඉතින් මම ඒවා ගොඩක් කලාර කියනවා ඉතින් ඔය ඒ කාලේ ඔය මම දැන් මේ එන්ත මහල්ලෙම් කියන්නේ මේක ඇත්තටම මේ අරබික් එකක්. හ්ම් හ්ම් ඉතින් මම ආස ගීතයක්. හ්ම් ඉතින් මම හිතුවා ඒක ඔයගේ මේ මේ කියන්නේ රුනි කියන පුද්ගලයා ඔහු දන්නවා මේකෙන් ඔබේ ස්වරයෙන් මේක වර්ණ ගන්නවන්න පුළුවන් කියලා.
එන ඔබේ අර ඔය ඔය තියෙන උරුව ඔය තියෙන සම්මතය එක ඇත්තරම සම්පූර්ණයෙන් ඔය අරාබි භාෂෙහි එය උච්චාරණය කරන්න යෑම සම්පූර්ණයෙන්ම දැනගන්න වැඩක්. ඔව් අනිවාර්යයෙන්. ඔව් දැන් මේක දැනගෙන යෑමෙන් එන නොගැනීම පිළිබඳව සෑහෙන දැනුවත් බවක් ඉබිය යුතුයි. අනිවාර්යයෙන්. ඔව් ටිකක් බලමු දැන් අහලා බලුවා පස්සේ ඔබට දැනෙයි. මොකද මේ ප්‍රේක්ෂකයෝ එහෙම නැත්නම් අපේ ප්‍රිය මිතුරුනි ඔබ තමයි මේකේ ප්‍රධාන විනිශ්චයකරු. ඔව් අනිවාර්යයෙන්. ඔබේ විනිශ්චය අනුව තමයි මේ ශිල්පියෙකු හෝ ශිල්පිනියකගේ පැවැත්ම තහවුරු වෙන්නේ. ඉන්නවද නැද්ද කියලා. ඉස්තරද අස්තිරද? එහාදි වශයෙන් අපි බලමු. මෙන්න මේ මේකේ තේරුම මොකක්ද දන්නේ නැහැ. මේකේ බොස්ට කියන සින්දුවක්. ඒක මයිලෙම් කියන්නේ බොස්. ඒ කියන්නේ මේ ඔබේ ලොක්කා. ඔව් ඒ ලොක්කට තමයි සින්දුව කියන්නේ. හ්ම්. කියන්නේ මේ මේ මයිලෙම් කියන්නේ අරාබි භාෂාවේ ලොක්කා කියන්නේ. අනිත් ඒවා ගැන මුලත් හැඟීමක් නැද්ද? ඒ අනිත් එක ඉතින් මේක ගොඩක් සම්පූර්ණ තේරුමක් අතරම එහෙම වචනවල එහෙම දැනුමක් නැහැ. නමුත් අර මේ ඒකේ අර ගොඩක් try කරන්නේ ඒක අර උච්චාරණයේ විදිහට කියන්න. ඉතින් ඒක එතකොට ඒක අර මට දැන් විදිහට මම කොහොමත් net එකේ පොඩ්ඩක් අරාබියානුවෙක් ඉස්සරහා ගායනා කරන්නේ. එහෙම නැහැ. මේ දැන් එක්සත් අරාබිය අර එමිල් රාජචීන අපි අරාබි පිරිස අරාබි ඉන්නේ අපේ අපේ ශ්‍රී ලාංකිකයින් ඔවුන්ටත් ඇත්තටම සමහරුන්ට හොඳට අරාබි භාෂාව පුළුවන්. ඔව් බලමු. ඒක නිසා දැන් ඔන්න ඔබට දැන් පුළුවන් ප්‍රතිචාරයක් දක්වන්න රූඩි මේ කියන ගීත කතන්දර. හොඳයි. නැවතත් අපි ආරාධනය රූඩි. Entem alle wehna menken nitalem Entem alle wehna menken nitalem Anuskutu itanau ju ernitanis kelen Anuskutu itanau ju ernitanis kelen Entem alle wehna menken nitalem Entem alle wehna menken nitalem Anis kutui tanau jur nitanis kelem Anis kutui tanau jur nitanis kelem Weli kalak ne yidho ho yilu yimu yindam Weli kalak ne yidho ho yilu yimu yindam Ometis nai likna kentem alem Ometis nai likna kentem alem Entem alem wehna menken nitalem Entem alem wehna menken nitalem Malem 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 Tispehel tayara Latayar suwayari Testehe tayara Latayar suwayari Testerente fulali Menosale kleali Testerente fulali Menosale kleali Weli kalak ne yidham Oye luyi muyindam Weli kalak ne yidham Oye luyi muyindam Ome disnay likna Kentem alem Omet is nai likna entem alem entem alem wehna menken nitalem entem alem wehna menken nitalem anus kutui tanau ju wernitanis kelem anus kutui tanau ju wernitanis kelem malam අපිට යාර මාලේ කියලා ඒ ලොක්කා ඒ බුසා කියලා ඒ මගේ ලොක්කා ඒ ලොක්කා මේ මහලිප් කියන්නේ මහ මහලිප්
lebih piye ke kan arabik kale gen mahallem kiyana kata ma mahallem eka boss ta kiyanne oke mata ehunu antima kale menike ke talli wage ekak ene bossa ge antima kale kohmat thidin ne talli dem lankawa menike hema denama yanawani e menike ta antima rahu vela e wage siddiyadda danni ne e me lagna kenath ekek kiyino lagna oh mata me me sanjay ge e kathawath honda ara oh ne Malik lukum malik, hondom malik, malik hondom malik, otak otak orang gomal. Ini make rada loh, mai tadi make. Ungkak deh, lete meja berdiri kita pikat ti make itu hondo utar deh kita mau. Udah make, ah? Oh dia balum deh. Mana yang balum? Oh, ini make make runi runi ke ginu mata. Berakal hekwi, api abirah make tano. Komat tadi make, api make kata bahaya. Rasuah tenggol ada di mewah gitu api, ini dah ratri agak-agak nu kotor, mewah gitu me kota scary, ini mana ni? Ani orang. Event tempat tawat tawat ini rahat tiupur ini, very pur, ini very ini, hodai, api tawat piramid kita, no, ini, wah, hamu ini apa sih? Novena mama. Ini ada dasar mak kita no, me, api Venusar Venusak laba tu nak api, hamadah makino Venusak kawas saya kira. Venusa sandha ini saat ini api bahu bela orang usaha kerana, ekter mana Venusa? Wacan ini parisam apa artem, unuh hari Venusa kerana puluang wey kita, kalau tharno parampara kini kewit, wedihitian tu, oh wedihitian wat, tharno kiri me kahre, tapi api umana, kini paran gitu tharno kiri me kira, pada suku tu meeting meter api sandha kerana apa? Rooney, ek me horai kamera api kata kerana. Itu kot, mi topi he itu makad. Topi itu memang agak ya termak. Bang, edar sini orang kumat bang artis kene be, bener kali itu lah, bama be samaran hat use kerana kekewa. Biasa ini memang agak ya termak konde termak adui. Eka hindat, ni memang bang dar bang agak headak khadaga teri dar headak dalah. Oh, itu kotak mawar dakin ni yudhir tamai. Itu hindat tamai bang hamilnya headak use keran. Kiyak ti rasa. Tiada kekawa, bagi vidhya bagi orang tiada. Orang kekawa program sulit, kekawa samahari. Kekawa tu vidhya. Oh, anda. Itu kita me, dem, wayan ni mana tu samar ni? Dem, oh, gayan apa ni? Wayan ni mana tu? Wayan pundak, gitar pundak, kekale pundak. Ikanak kata cutak, dem utara vokal sini kapa pundak kekawa magher mana? Amat pundak, magher. Alu kini, itu yang tika samahar lara pundak kita cutak ikanak kan? Hanya tak aksi ni, kita kat sini. Hanya tak aksi ni, mungkin samaan YouTube begini, tamai gudak mungkin samaan kelas, kaki atau gila ni. Mungkin samaan mata, kita kandro dia aktif pun, mungkin YouTube pun tamai vocal training ni agan ni. Oh, ni kat sini. Oh, ikat sini aku. Oh, tamai kumak tak kali. Betul. Apa hilang gitu, mana itu pasal dia kata garu? Hilang gitu, mukat. Hilang gitu, mirip gua parada. Betul mak, padra cene. Oh, citral semua parah. Oh, oh, gimana mana kok me, sadesh kuda, tamai sangi tuat kali, ikene, AR Rahman ge. Gita, gita ada kek, wadah kya? Oh, ne. Terus mana patut kita makeup, kita jatuh entri hadir juga gitu ya? Oh. Ini sendat sama yang mata media tu ni, apa asalnya? Sri Lanka ini, wedi mau mudahlah cara nirmana kerapu music video ni kak. Oh, yang hari last night video tu. Kenapa ni? Mang hitra pada itu, media na high kat asalnya tu mana? Makeup tu baik lah. Sali virus sekarang sah sakit virus, sajut ni tentau. Sajut. Oh, untuk ni kawalat makeup nirmana kerap, citra alam makeup, sangeet wat kotor. Kaya nak kali, hoki, oh, nadi gangga kaya nak kerat pasi, apu, itu pasi, orang tu kanan kerpasi, apu, oh, hoki mah original, gitu ya, satu orang kekat, daik mana asal, lebih besar malai. Di mega, di orang ini mesti sesuatu asal, tiada mega mega ni, muka kari ubi kaya. Mang ini musical tu, terus gua kasai, terus bang citra, sompal, ayah, sorry, ayah bang hari, kiamat iya agi, muka tu bang. Asalkan style lah, kerana rock style lah. Kerana ubi-ubi barah handa, tikak me dolan yang kerana peluang. Oh, ini handa hari ini kerana kena gambaru hadak sah, kena loko sabdayak tiada hadak. Jadi agak ting. Music netunat tiga music. Oh, jadi hari mang asal gaya kita, jadi hinda mang me gitu rata asai, jadi mang me gitu torogatta. Oh, api itu nama hari ini aropanya, ada visin, obatnya dapat kerawi, balam, miringgu, ek. Rooney.
lagi ku kivi geyen dasu tiga pura tenu wana tiunu yuma pahu kerang digu kamu nete mage wehe sayo beturu kule අන්න බෑ ඒක මොකද මේ ඒක ඉතින් අර ගීතවත් අදහසක් සහ එහෙම අර හිතින් පුළුවන් ඔව් හිතින් පුළුවන් හිතින් පුළුවන් දේවල් හොඟ දේවල් අපිට බෑ තමයි නමුත් මේ ආත්ම විශ්වාසය ආත්ම ශක්තිය කියන දේවල් එක්ක ඕන එකක් කළ හැකි දැන් මේ ෂීට්‍රේඩේ අවුරුදු 20කට ආසන්න ඔව් 20ක් විතර වෙනවා නමුත් 2014 තමයි මම එලියට එන්නේ අබැයි තාම තනිකරයි නේ ඔව් ඒ මොකද අමතකුණා දැන් මේ ගයලා තියෙන ගීත ඔක්කොම ප්‍රේමයේ සම්බන්ධ ඒවා අරෝ මේවා තියෙද්දි කොහොමද ප්‍රේමයේ කිරීම සඳහා මේ හයිය හත්තිය ඇති සහකාරියක් ලබා ගැනීමට අමතක වෙන්නේ නෑ මෙහෙමයි මේ පහ වුණාද දැන් මගේ අමතකුණාගේ වීලුවට මේ මෙහෙමයිද සම්බන්ධතාව තිබුණා ඒවා සමහර ඒ කාලේ තිබුණේ ඉතින් ගැටලු වල ප්‍රශ්න එක සමහර වෙන්න තිබිච්ච දේවල් නොවිච්ච තැන් තිබුණා. ඉතින් ඒක සමහරලාට ඉතින් ඒක සමහරට ඔව් මට ලැබීමක් නැතුව ඇති කියලා හිතනවා. ඉතින් සමහරට ලැබෙයිද නැද්ද කියලා දන්නේ නැහැ ඉතින්. සාමාන්‍යයෙන් මේ වගේ කොහොම ජීවිත පරිචයක් ඇති කෙනෙකුට ඒ කියන්නේ මේ ක්ෂේත්‍රයේ සැරිසරලා ඒ වැඩි ඇතුළේ තමයි හැඩේ හදාගෙන ඉදිරියට යන කෙනෙකුට සහකාරී කර්තව්‍ය ක්ෂේත්‍රෙ මීට වෙදී තවත් පරිපූර්ණ නිර්මාණ ධනාත්මක බලපෑම තියෙනවා ආදරණීය බලපෑමක් තිබුණොත් තවත් ආදරණීයමක් කරන්න පුළුවන් වෙයි කියලා හිතනවා
ඉතින් අපි අපි අනාගතේට බාර දෙන්න බලන්නේ නේද? ඔව් මොක කරවේ? ඔව් දෛවයේ සායිරනවා මොනව හරි කරන්න නැතේ බල. ඊට පස්සේ ගීතය අපි ශ්‍රී ලංකාවේ ජනප්‍රියම ගීතය කියලා කිව්වොත් ඒත් කමක් නෑ. මොකද මේක කටපාඩම් කරන්න ඕන ගීතයක්ුත් නෙමෙයි. ඇහිලා ඇහිලා ඇහිලාම මේකේ සමස්ත ගීතේම අපේ ඕන කෙනෙකුට වැඩි හිටි පොඩි හිටි ඕන කෙනෙකුට ගැයිය හැකියි. මොකද එක කාලයක සමීක්ෂණයක් කළා මම ඒක ප්‍රධානත්ව දරපු කාලෙක. ඒ කියන්නේ channel වලත් තියෙනවා digital media එකෙත් තියෙනවා. ඔව්. එතකොට cloud speaker වල උත්සව වලත් ඇහෙනවා. සහ මේ ජනී ජනයාගේ තුඩ තුඩ රැවදෙන ගීත. ගීතයක් ඕ. එහෙම ගීතේ මොකද්ද ජනප්‍රියම ගීතය කියලා බලපුවම ඇත්තටම මේ ගීතේ තමයි අංකකේ තියෙන්නේ. මොකද සමහර ජනප්‍රිය ගීත තියෙනවා ඒ කියන්නේ ජනතාව දන්නේ නැහැ. රසික ජනතාව. නිකන් සාමාන්‍ය ජනතාවත් ටත් මේක ගීතේ හැවුනම නිකන් උහේ කියවෙනවා. මොකද ඇත්තට මේ අන්න එහෙමයි ඒ ජනප්‍රියත්වයේ සම්පණයෙන් වැඳෙන්නේ. ඒක මිනුම් දණ්ඩ බවට පත් වුණේ අපි. ඉතින් මේක තමයි මේ ජනප්‍රියම ගීතේ කොච්චර ගේවත් එපාන වෙන. ඔව්. දැන් මම හිතන අද පොඩි වෙනසක් ඔව් අපි දුවේන ආදත් එක්ක ඔව් ඒක තමයි මේක තෝරාගෙන මේ මොකරි විශේෂ හේතුවක් තියෙන වද ඔව් මම විශේෂ හේතුවක් කියන්නේ මම මම සින්දු ටික දැන් තෝරනකොට මොකද මට ඉතාලම කෙටි මට දවසක් වගේ තිබුණ කාලේ ඉතින් මට මේ මොකද දැන් මම ගොඩක් කලකට මම මගේ අතින් වෙන සින්දු කියවෙන්නේ නැහැ නේ මගේ සින්දු තමයි මම කියන්නේ ඉතින් ගොඩක් කලකට දැන් එකක් ආපි ආයේ අලුත් එකක් තව අපි කරගන්න පුළුවන් ටික තමයි මේ මේ වෙලාවේ සින්දු ටික කරගත්තේ. ඉතින් මම 50 මට ඉගෙන ගීතේ මම ගායනා කළ තියෙන ගීතයක් මාස්ටර්ස්. ඔව් මාස්ටර්ස්. ඔව්. ඒක මම ගායනා කළ තියෙන ගීතයක්. ඉතින් මම දාගත්ත මොකද මේ ආසයි. ඉතින් එහෙනම් අපි ඉවරක් ඉස්සරහට යන්න පුළුවන්ද කියලා බලන්න. ඔව්. හොඳයි මේක කරුණාත් අබේසේකරණ රචනා කරපු ගීතයක්. නීල වික්‍රමසිංහ සහ නෙවිල් ෆර්නැන්ඩෝ දෙදෙනාම ගායනා කළා. කළු දිය දහරක චිත්‍රපටයේ මණික් සඳ සාගරගේ. ඊට පස්සේ මේ සංගීතය නිමල් නිමල් මිස්නේ. ඔව්. ඉතින් අපි අහලා බලමු මේක මම දන්න පරිද්දට ෂෙල්ඩන් වීනරත්නයන් නෙවිල් සහ නොයෙල් කියලා ඔහුගේ ග්‍රන්ථයක් තිබෙනවා. ඔව්. ඒකේ සටහන් කරලා තියෙන මුලින්ම මේකේ මුල්ම ගීය ගායනා කිරීම සඳහා පෙරහුරුවක් වුන්ට මේ අත්දැක බැලීමක් සඳහා ගයන්න උදව් වෙලා තියෙන හෙන්ස්ලි සිරිසේන කියලා. හෙන්ස්ලි. හෙන්ස්ලි සිරිසේන. ඊට පස්සේ තමයි නීල වික්‍රමසිංහයන් ගායනා කරන්නේ. ඊට පස්සේ තමයි නෙවිල් ෆර්නැන්ඩෝ ගායනා කරන්නේ, ඔහු භාවිත කරන්නේ. අපි බලමු මේ පිළිබඳව මණික් සඳ සාගරයන් සමග කරපු සාකච්ඡාවක මම තහවුරු කරගත්තා. ඒකෙන්ම මොකද මේක ඇත්තටම ඇතුළාන්ති විවිධ කතා ගොඩක් තියෙන නිසා. කරුණාරත් අබේසේකරණ තමයි මේ ගීත ගණනාවක් ලියලා තියෙනවා මේක මේ හා සමානව. නමුත් කරුණාරත් අබේසේකරණ ගාවට ගියාම තමයි අස්සන පරිවචන ටික හම්බෙලා තියෙන්නේ. ඔව් නේ. ඉතින් ඒක සර්වකාලීනයි. දැන් අද එක යවත් කාලීන වෙයි. ඒ කියන්නේ අප්ඩේට් වෙයි ඔබේ මේ වර්ෂන් එක. ඔව් ඒක තමයි අපි බලමු. බලමු රුණි. ඔව් මාස්ටර් සර් එක මේ ඔබ හමුවන්නේ. පනම් මටින් මට වැඩි කර දුන්න බත් මිටක් දරුවට කවන්න මාස්ටර්ස් මට හිමිතන දෙනවාද අනේස අනුකම්පා නොසිතේද
විදි හම්බෙච්ච ලොක්ක ඔය දැන් එතනින් අයින් වෙලා ගිහලා පස්සේ කාලෙක හම්බුනාම දැන් මේක කෑ ගහලා කියපු කාලේ කියන්නේ නෑනේ ඒ කාලේ මතක් කරලා දෙන්නේ දැන් මේ හිමින් කියන එදා දවස් ඒ වගේ සිද්ධියක් මේ ඒ වගේනේ දැන් අර බුක් ෂොප් එකේ ඔව් ඒගොල්ලෝ හම්බුනාම දැන් දැන් ඊට පස්සේ මේ සමතකටපත් වෙනවා බොහොම සංසුන්නේ දැන් ඔව් නෑ ඊට පස්සේ මට ඇත්තම ගොඩක් මියුසික් ඒ වැඩේ පටන් ගත්තාම ඇත්තම මට ගොඩක් ඒ කියන්නේ මට වැඩවලට යන්න ඒ හැම දෙයකටම ඊට පස්සේ දුනා වූ සමුද්‍ර ඔව් සමුද්‍රයේ අපේ බොස් මේ කේක් කපීද සිල්ලා ආ හොඳයි කෙනෙක් කවරේ මතක් කරන්න තියෙනවා හොඳයි එක මටත් මතක් කරන්න තියෙනවා මේ මේ මගේ මේ උඩුක ඇඳුම නිර්මාණ කරේ ඕ ක්‍රියේෂන්ස් ආයතනයේ තමත් බොහොම සුති ඉතකොට ඔව් තව එක විරාමයක් තියෙනවා ඒකෙන් පස්සේ ටිකක් වෙනස් ගීතයක් මේ ඉදපත් කරන්න බලාපොරොත්තු වෙනවා නොවන මම හොඳයි අද අපි රසතන හදක රසකාමිත්වය මානවන මම මේ සිකුරාදා රාත්‍රී ගත කරේ රූණි එක රූණි මංජුශ්‍රී කියලා හදාගන්න තියෙනවා ඔව් නේද يعني හදිසියක් වුණොත් නිකන් ඔය මේ මේ වන්තුට පොළොන්නර එහෙම නික්පෙන අවස්ථාවලදී මොකක්ද භාවිත කරන්නේ නෑ එතකොට මේ પાස්පෝට් එක නම් තියෙන ඇත්තනම තියෙන්නේ රූණි කියලා තමයි නම ගොඩක් දැන් අර මගේ ඒක ගොඩක් යූස් වෙන්නේ නැහැ වෙනත් නම් කියලා දැනට ඒක දාන්න ඔයක දාගන්න පුළුවන් නේ ඔව් දාගන්න පුළුවන් ඒක දාන්න ඊළඟ પાස්පෝට් එක හදනකොට ඉතින් හොඳයි නේ ආ ඕනේ ඔව් දැන් මේ හෙටනිද එන්න තියෙන්නේ මොනවාද ගීත? හෙටනිද්දා එන්න තියෙනවා මේ. කියන්නේ ඔබ ඔබ දැන් තව චිත්‍රපට කීපයක ගීත ගායනා කරනවා. ඔව්. එන්න තියෙනවා චිත්‍රපට මොකද අපේ කොහමාරි ටෙලිඩ්‍රාමා. ඔය ශෙලීනා කියන එකක් එක මම හිතන්නේ එන්න තියෙනවා. තව මේ ආ ඒක ඔබ මේ මේ රංගපාමින් ගීතයක් ගායනා කරනවා. ඔව් ඒක ඔව් එහෙම එකක් තියෙන්නේ. එතකොට තව මේ කොහොමද තව ෆිල්ම්ස් දෙකක් විතර සිංගර් කරපුවා තියෙනවා. බලාපොරොත්තු ගිමු. බලමු චිත්‍රපට ප්‍රදර්ශනයේ මේ මීට වැඩිය පුළුල්ව පටන් ගන්න එපායි. අනිවාර්යයෙන්. මම ඉතින් මේ කොවිඩ් එකත් එක්ක හිරවීමින් ඇදෙමින් ඔව් හිමිහිට තමයි ගමන ආරම්භ කරලා තියෙන්නේ. සමස්තයෙන්ම නෙමෙයිනි. අනිවාර්යයෙන්. ප්‍රාර්ථනා කරමු ඒකත් ඉතින් වෙලාව තමයි නේ. ඔව් ඉතින් අවුරුදු 3ක්නේ දැන් ඉතින් මොකක්ම නැත්තේ. ආ මොකක්ම නැතු. මෙහෙමත් ඉන්න එක ලොකු දෙයක්. ඔව් අනිවාර්යයෙන්. හොඳයි. එහෙනම් අපේ ස්තුතිවන්ත වෙනවා. එතකොට මේ වැඩසටහනට පැමිණීම පිළිබඳව අපි සතුටුයි. ඔබ සතුටුද? ඔව් මම ඇත්තම මේ විශේෂයෙන්ම ඇත්තම ගොඩක් ආස ප්‍රෝග්‍රෑම් එකක් මට මේක කවදාවත් කතා කරා කියලා මම බලාපොරොත්තු හිටියා. ඉතින් මට ඒක ලැබුණා. ඉතින් මම දිරණා ආයතනයට ස්තුතිවන්ත වෙනවා ඒකට. ඒ වගේම නාද සංගීත කණ්ඩායම ඔක්කොම දන්න මගේ යාළුවෝ ඉන්නේ. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා නාද සංගීත කණ්ඩායමටත්. ඒ වගේම කැලුම් අයවට ගොඩක් ස්තුතියි. ඉතින් ඉන්න හැමෝටම යාළුවෝ ඔක්කොටම තෑන්ක්ස් මේ වැඩි ලබා දුන්නට. ඊළඟට මොකක්ද කරන්නේ? අවසාන ගීතය හැටි ගීත දෙකක් කරේ අපි මේ කස් කරනවා. ඔව්. මේ සිංහයි අහන් ඉන්නයි එකේ පොඩි රම්මෙඩලියක් වගේ එකක් ගහන්න කියලා තමයි සිංහෝ ඇවිල්ලා ඉන්ද්‍රචාප ලියන ඉන්ද්‍රචාප දෙකම මේ ඉන්ද්‍රචාප ගේ තමයි මේ අහන් ඉන්න එකත් රොක් වර්ෂන් එකක් කියන්නේ පළමුවෙන් ඇත්තටම ඉන්ද්‍රචාප තමයි ගායනා කළේ ඔව් නේ ඔව් ඔව් ඊට පස්සේ තමයි මේ කලාගම ගායනා කළේ සෝමලත හිරත්මෙනි කි රචනා කරේ රුවන් වල්පොල නිර්මාණය කළේ ඔව්
Demi singiot ruan gi. Ruan ne? Oh. Ruan wal pola. Oh. Kau rancangan kerja utan itu lagi nama mang kalin dewasa kau mungkin udah ingat terus. Ikan baik kan mata hitna mati mina mandi kami kudne, hongi nama icir sanahan kerana orang tanya kini mati mina mereka ruan tegi te diira tipe. Orang tadi ting api buat patah kerno. Api yang mana megi te tekka priyadar mitu mitu ni. Ikan mana mereka pergi bina sadde kimak. Mie melawat mie ratri kahle te. Mie madhyam ratri te. Tika kau bawa apa awadi intian pulang mereka gita bawa te patu. Ebi gita dekak. Gita yugalaya ekak gita bawa පරිවර්ත දෙකලා ඔබට ඉදිරිපත් කරන්න. එසේනම් අපි ඔබේ නිවසින් නික්මනෝ බොහොම නිරෝගී බව මැනවින් දැරෙන සතුට සැනසෙල්ල සපිරි හෙට දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබට ජයම පමණ එකම මේ O Creations ආයතනයට අපගේ ස්තුති පළ කරනවා මේ අපේ කමිස නිර්මාණය කරලා දීම සම්බන්ධයෙන් විවිධ කර අත්දැක බැලීම් කීපයක් තාම අත්දැක බැලීම් මට්ටමේ පවතින්නේ. Tinggal paling mau hita hada kan pulang tatkala kekin tino dikiri, hada agen imsa atau dah beli, atari ini siapa lagi ini kalau purut dosa paling purut. Kita ini nevatat, sekarang kami runi ter arah dene, abah nevatat tu pinem ibu sada, api apau kamu. Sing.